ආයුබෝවන් කිරිබත්ගොඩ නගරයට ආසන්නයෙන් ඉඩමක් ඉතින් ඔයාට හෙව්වනම් මේ වීඩියෝ එක ඉතාමත් වැදගත් වේවි. බලන්න මේ ඉඩම කොහෙද තියෙන්නේ කියලා. එහෙනම් ඔබට වැදගත් වෙන වීඩියෝ එකක් තමයි අදත් ඔන්න ගමරාල හෝම්ස් අපි අරගෙන ආවේ. ඉතින් කිරිබත්ගොඩ නගරයට ආසන්නයෙන් තිලකවර්ධන ටෙක්ස්ටයිල් ඉදිරිපිට එහෙම නැත්නම් කාගිල්ස් ෆුඩ් සිටි ඉදිරිපිටින් තමයි මෙන්න මේ වගේ පාරක මේ ඉඩමට යන්න තියෙන්නේ. ඉතින් ඇත්තටම මෙතන ඉඳන් කිලෝමීටර් ගණන් ඔයාට යන්න නැහැ. මීටර් 50ක් විතර දුර ප්‍රමාණයක් තමයි මේ හන්දියේ ඉඳලා ඔයාට මේ ඉඩම ගාවට යන්න තියෙන්නේ. ඉතින් නිදහස් සුන්දර වටපිටාවක් තමයි තියෙන්නේ. කිසිම ප්‍රශ්න කරදර නැතුව ලස්සනට ගෙයක් හදාගන්නට පුළුවන් සුපිරි ඉඩමක් තමයි අද ඔන්න ගමරාල හෝම්ස් අපි ඔබට අරන් එන්නේ. ඉතින් කොළඹ නුවර පාරෙන් ඉඩමක් ගෙයක් ඔයා හෙව්වනම් කිරිබත්ගොඩට ආසන්නයෙන් ඉතින් මෙන්න මේ සුපිරි ඉඩම ඔයාට ඉතාමත් වැදගත් වෙනවා. මොකද නිදහස් වටපිටාවක් තමයි මේ ආසන්නයේ තියෙන්නේ. ඉතින් තිලකවර්ධන ටෙක්ස්ටයිල් ඉදිරිපිටින් එහෙම නැත්නම් කාගිල්ස් ෆුඩ් සිටි ඉදිරිපිටින් තමයි මේ ඉඩමට ඔයාට එන්න තියෙන්නේ. ඉතින් ඇත්තටම පුළුල් මන් මාවත් වගේම ජල විදුලිය පහසුකම් මේ ඉඩමට තියෙනවා. ජල විදුලිය පහසුකම් වගේම පිරිසිදු සින්නක්කර ඔප්පු තියෙනවා කියලා තමයි ඔවුන් සඳහන් කරන්නේ මේ ඉඩමට. ඉතින් මේ තියෙන කාගිල්ස් ෆුඩ් සිටිය. ඉතින් මේ ඉදිරි පිටින් තමයි ඔබට මේ ඉඩමට යන්න තියෙන්නේ. සීඝ්‍රයෙන් අලෙවි වන ගොඩ දෙනෙක් හොයන ස්ථානයක් තමයි මේ ස්ථානය. ඉතින් ගොඩ දෙනෙක් ඉඩම් මිලදී ගැනීමට මේ ස්ථානයෙන් හොයනවා. ඉතින් මේ ඉඩමේ ප්‍රමාණය ගැන කතා කිරීමේදී පර්චස් 10ක පිරිසිදු ඔප්පු සහිත පර්චස් 10ක් මේ ඉඩම. ඉතින් ඉඩමට ආසන්නයේ ජල විදුලිය පහසුකම් තියෙනවා කියලාත් ඔවුන් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේ පර්චස් 10ක භූමිය තුළ කොස් ගස් 8ක්, ඒ වගේම පොල් ගස් එකක්, බෙලි ගස් එකක් වගේම තවත් භෝග රාශියක් තියෙනවා කියලා තමයි ඔවුන් සඳහන් කරන්නේ. ඉතින් පර්චස් 10ක සින්නක්කර ඔප්පු සහිත මෙම භූමි ප්‍රමාණය ඔවුන් විකිණීමට තීරණය කරලා තියෙන්නේ පර්චසය ලක්ෂ 35ක් වැනි මුදලකට තමයි ඔවුන් මේ ඉඩම විකිණීමට තීරණය කරලා තියෙන්නේ. ඉතින් ඔබට පුළුවන් මේ ඉඩම පිළිබඳව වැඩි විස්තර තොරතුරු කෙලින්ම හිමිකරුවන්ට කතා කරලා ඔබට මිල ගණන් සහ අනිත් විස්තර සාකච්ඡා කරගන්න. අපි දානවා කෙලින්ම හිමිකරුගේ දුරකථන අංකය. ඒවට කතා කරලා ඔබට පුළුවන් වැඩි විස්තර තොරතුරු සාකච්ඡා කරගන්න. ඉතින් මේ තියෙන්නේ ඔවුන්ගේ දුරකථන අංක. ඉතින් වැඩි විස්තර කතා කරගන්න එහෙනම්. ඉතින් මෙවැනි වටිනා වීඩියෝ අරන් නැවතත් ගමරාල හෝම්ස් අපි එනකන් ගිහින් එන්නම්. ඔබට ජයෙන් ජයම වේවා. ඔබගේ නිවාස සීනය ඉක්මනින් සැබෑ වේවා. ගිහින් එන්නම්. ජය වේවා ඔබට.